ඔබට අවශ්‍ය සියලුම ආකාරයකින් නිර්මාණ සාදා ගැනීමට කතා කරන්න 072 96 622 අපගේ කේක් නිර්මාණ නැරඹීමට අමා කේක් හවුස් Facebook පිටුවට පිවිසෙන්න. අයබෝවන් සුබ දවසක්. අද අපි ඔයාලට කියලා දෙන්න යන්නේ රේන්බෝ සෑන්ඩ්විච් එකක් ගෙදරදීම පහසුවෙන් හදාගන්න. සෑන්ඩ්විච් පාන් එකක් ඕනේ, මයොනයිස්, බටර්, මේ තියෙන තඹගත්ත බීට්, තඹගත්ත කැරට්, චීස්, ලුණු, ගම්මිරිස්. ඒවා එකතු කරගන්න ඕන භාජන. දැන් අපි මේක මේ බ්ලෙන්ඩර් කරගන්න ඕනේ. ඉස්සල්ලාම කැරට් එක දාගෙන බ්ලෙන්ඩර් එකට අපි දාගන්නවා බටර් ටිකක්. ලුණු සහ ගම්මිරිස් ඔයගොල්ලන්ගේ රස අනුව අවශ්‍ය ප්‍රමාණයට දාගන්න පුළුවන්. මේක මේ ගානට තිබ්බහම මදි. ආයිත් බ්ලෙන්ඩර් කරගන්න ඕනේ. මේක හොඳට ක්‍රීම් එකක් වෙනකන් ගහ ගන්න ඕනේ. දැන් මෙතන මේ ලොකු කෑලි තියෙනවානේ. ඒක මදි. ආයිත් පාරක් අපි බ්ලෙන්ඩර් කරගන්න ඕනේ. දැන් මේක හොඳට ක්‍රීම් වගේ ඇවිල්ලා තියෙන්නේ. දැන් මේ පදම ආවම ඇති. මේක හොඳට ගා ගන්න පුළුවන් මට්ටමින් ආවම ඇති. ඒක දැන් අපි වෙන භාජනයකට දාගෙන ඊළඟට බීට් ටික තමයි බ්ලෙන්ඩර් කරගන්න හදන්නේ. දැන් අපි යන්නේ බීට් ගෙඩියත් ඒ වගේ විදිහටම බ්ලෙන්ඩර් කරගන්න. අර මේ වගේ පොඩි කෑලි වලට කපා ගත්තාම ලේසි බ්ලෙන්ඩර් කරගන්න. ඊට පස්සේ ඒකටත් අපි අර විදිහටම බටර් දාගන්න ඕනේ. ලුණු ගම්මිරිසුත් ඒ වගේම ඔයගොල්ලන්ගේ රස අනුව දාගන්න පුළුවන්. දැන් මේක ක්‍රීම් එකක් වගේ ඇවිල්ලා තියෙන්නේ. මේ සුදු පාටට තියෙන බටර් උත් එක්ක කවලම් කරලා තමයි ගන්න ඕනේ. නැත්නම් බීට් එක විතරක් නිකම්ම කන්න බෑ. එතකොට පොඩි අය එහෙම කැමති නෑ ඒක කන්න. ඒ නිසා අනිවාර්යයෙන්ම බටර් දාලාම තමයි ගන්න ඕනේ. අපි බටර් එක නිකම්ම ගන්නෑ. මම බටර් එකටත් බටරුයි චීසුයි මයොනයිස් එකතු කරලා තමයි මේ බටර් එක අපි ගන්න හදන්නේ. ඔයගොල්ලන්ට කැමති වර්ගයක චීස් පාවිච්චි කරන්න පුළුවන්. මයොනයිස් එකතු කරගන්න. ඒකටත් ඔයගොල්ලෝ කැමති නම් ලුණු ගම්මිරිස් දාගන්න. ඒනට මම ඒකට දාන්නේ නැහැ ලුණු ගම්මිරිස්. ඔයගොල්ලන්ට කැමති නම් එකටත් දාගන්න පුළුවන්. අපි දැන් මේ තුන හොඳට කවලම් කරගන්න ඕනේ. අපි මේකට චීසුයි බටරුයි මයොනයිසුයි තුනම එකතු කරේ මේකේ රහ තවත් වැඩි කරලා ගන්න ඕන නිසා ඔයගොල්ලන්ට කැමති නම් මේ වර්ගයේ වලින් එකක් දාලා පාවිච්චි කරන්න පුළුවන්. හදා ගන්න පුළුවන්. මේ තුනම එකතු කරාම මේක රසයි ගොඩක්. දැන් අපි ඉස්සෙල්ලාම කැරට් එක බටර් එකතු කරගත්ත මිශ්‍රණය ගා ගන්නවා. දැන් අපි ඒකට උඩින් ආයි තවත් පාන් පෙත්තක් තියලා ඒකට උඩින් බීට් මිශ්‍රණය ගා ගන්න. බීටුයි බටර් එකතු කරපු මිශ්‍රණය ගා ගන්නවා. අපි ඊළඟ පාන් පෙත්ත තියාගෙන එකට උඩින් අපි හදාගත්ත බටර්
මයොනයිස් චීස් එකතු කරගත්ත මිශ්‍රණය දාගන්න. ඊට පස්සේ අපි ඒක වහගන්න. අපි දැන් මේකේ මේ වාටි ටික අයින් කරලා මැද විතරක් මේ ගන්න ඕනේ ලස්සනට කපා ගන්න. අපිට මේ පැත්තට මෙහෙම කපා ගත්තොත් ඒක ත්‍රිකෝණයක් විදිහට ගන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට කැමති නම් මෙහෙම මේක මැදින් දෙකට කපලා මේක කොටුවක් විදිහට හදා ගන්නත් පුළුවන්. මම මේ දෙවිදිහටම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. අපි ඉස්සලාම් ත්‍රිකෝණයක් වගේ කපලා බලමු. අපි දැන් මේක කොටු හැඩයට කපා ගමු.